වැඩිම වර්ෂාපතනයක් වාර්තා වෙලා තියෙන්නේ උතුරු මැද ප්‍රදේශයේ මර්දන් කඩුවට තමයි මිලිමීටර 110ක වර්ෂාපතනයක් වාර්තා වෙලා තියෙන්නේ. සිසු ප්‍රදේශවල සමහර ස්ථානවල මිලිමීටර 50ට වඩා වැඩි ඒ ආකාරයෙන් වර්ෂාපතනය ලැබිලා තියෙනවා. නැත්නම් මේ වෙනකොට බෙංගාල බොක්ක මුහුදු ප්‍රදේශයේ අඩුපීඩන කලාපයක් වර්ධනය වෙලා තියෙනවා. අඩුපීඩන කලාපයේ ඉදිරි පැය කිහිපය තුළ අපි පීඩන අපපාතයක් දක්වා වර්ධනය වෙයි තමයි බලාපොරොත්තු වෙන්නේ. මේ හේතු නිසා දිවේනේ, බස්නාහිර, සබරගමුව, මධ්‍යම, ඌව, වයඹ ඒ වගේම දකුණු පළාතේ ගාල්ලසහ මාතර දිස්ත්‍රික්කවල පිටින් පිට වැසි බලාපොරොත්තු වෙනවා. දිවේනේ සිසු ප්‍රදේශවල අපි හවස දෙකෙන් වගේ පස්සේ ගිගුරු සහිත වැස්තත්වයක් තමයි බලාපොරොත්තු වෙන්නේ. ප්‍රවෘත්ති රසවිදීමේ පළමු අත්දැකීමට www.itnnews.lk වෙත එන්න.